ආයිබෝවන් යාළුවනේ ඒන් ඉලෙක්ට්‍රිකල් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ අයන් එක ආරක්ෂා කරගන්න පොඩි ටිප් එකක්. ඒ කියන්නේ ගොඩාක් ගෙවල් වල අයන් එක කැඩෙන්න කලින් අයන් එකේ පවර් කේබල් එක, ඒ කියන්නේ කරන්ට් එක විදුලිය අරගෙන යන කේබල් එක ගොඩාක් ගෙවල් වල ඉක්මනටම සවුත් වෙලා යනවා. ඉතින් ඒකට ප්‍රධානම වෙන හේතුවක් තියෙනවා. ඉතින් අන්න ඒ හේතුව පෙන්වන්න තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. හරි. අපි දැන් ගිහින් බලමු ඒ හේතුව ඇති වෙලා තියෙන්නේ මොන ආකාරයෙන්ද කියලා. ඕගොල්ලන්ට මේ දැන් පේන අයන් එක ඕගොල්ලන්ට පේනවා ඇති මේකේ වෙලා තියෙන දේ. මේක මේ මට රිපෙයාර් එකට ගෙනාපු අයන් එකක්. ඉතින් මේ බාන මේකේ වයර් එකට වෙලා තියෙන දේ. මේ වයර් එක සම්පූර්ණයෙන් ඇඹරිලා තියෙන්නේ. ඒ වුණාට දැන් මේ අයන් එකේ ඇතුලේ දෝෂයක් හින්දා තමයි හදන්න ගියත් තියෙන්නේ. ඒ වුණාට තාමත් මේ ඇඹරිල්ල එහෙම්මම පිටින්ම මේ කට්ටිය මේකෙන් අයන් කරනවා. එතකොට මෙන්න මේ හේතුව හින්දා තමයි මේ අයන් එක වයර් එක සවුත් වෙන්නේ. දැන් නම් මේ ගෙනත් තියෙන අයන් එකේ වයර් එකේ මේ රිපෙයාර් එකකුත් ඇති. මම තම ගලවලා බැලුවේ නැහැ මේ ඇතුලේ මොකක් හරි ප්‍රශ්නයක්ද දන්නේ නැහැ. නමුත් මම දැන් මේ පෙන්වන්න යන්නේ මේ කේබල් එක සවුත් වෙන හේතුව. ඉතින් දැන් මේ බලන්න මේ අයන් එකේ කේබල් එක සම්පූර්ණයෙන් සවුත් වෙලා. දැන් මේක තව ටික දවසකින් මේ පවර් එක ඇතුලේ අර යන නියුට්‍රල් එක හරි ලයිව් වයර් එක හරි ඇතුලෙන් කඩලා යනවා. එතකොට ආයි කරන්ට් එක නැතුව යනවා කියලා අරගෙන යනවා. දැන් මේ බන් මේක ඇඹරලා තියෙන තරම් මේක මේ අවුරුදු ගාණක් පාවිච්චි කරනකොට ඉතින් වැඩි කාලයක් යන්නේ සමහරට මාස 4-5 අලුතින් ගත්ත එක උනත් ඒ පිළිවෙල කරන්න නැති වුණාම මේක මේ ඇඹරෙනවා. ඉතින් මම ඕගලන්ට පෙන්නන්න මේක මේ ඇඹරෙන්න හේතුව. ගෙවල් වල අය මේක සැලකිලිමත්කම නිසා තමයි මේම අඹර ගන්න. මේක ඇඹරිලා මෙන්න මෙහෙම හිටපුවාම මේක ඔහොම මැදපුව ඕගලන්ට පේනවා. ඉතින් මේ ඇඹරිලා තියෙන ඇඹරෙ මේක දිගාරින්නත් බෑ. ආයෙ ඇඹරෙනවා. ආයි ඒ ගැටේ වෙන්න. මොකද දැන් මේක ඇම්බරිලා තියලා අයන් කරපුවාම මේකේ සාමාන්‍යයෙන් අපිට තේරෙන විදිහට මේ කරන්ට් එක ගමන් කරනවානේ. එතකොට මේක මේ විදිහටම මේ කර වෙනවා වගේ වෙනවා. එහෙම්මම මේගොල්ලෝ තිබුණොත් මේක එහෙම්මම කර වෙනවා. කර වෙලා මේක දඟ ගොඩක් වැටලා එහෙම්ම ටික දවසකින් මෙතනින් අයන් එක මේ වයර් එකේ පවර් කේබල් ඩිස්කනෙක්ට් වුණායින් පස්සේ විදුලිය ගමන් කරන්නේ නැතුව අයන් එක වැඩ කරන්නේ නැතුව යනවා. එතකොට මූලිකවම මේ අයන් එක කරින්නත් කලින් පවර් කේබල් එක ඩැමේජ් වෙනවා මේ වගේ අඹර ගත්තම. ඉතින් ඒකට හේතුව තමයි මම පෙන්නන්නම්. දැන් මේක තියා පරණ අයන් එකක්. එනකොට මේකේ මේ වයර් එක ඔයගලන්ට පේන්නේ මේක මේ අලුතෙන් දාපු වයර් එක. මේක එච්චර කල් පරණ වයර් එකක් නෙමෙයි. මොකද පරණ වුණා නම් මෙන්න මේ ජොයින්ට් වලින් මේ සුදු වල පේන තැන් වලින් මේ ඒව ගැලවිලා වයර් මතු වෙනවා. එහෙම ප්‍රශ්න වෙනවා. මේක මෑත කාලේ දාපු වයර් එකක්. මේ ගෙදර අයගේ නොසලකිල්ල නිසා මේක ඔක්කොම ඇඹරිලා ගිහිලා තිනවා. ඉතින් මම දැන් ඔක පොඩ්ඩක් පැත්තකින් ඉඳලා ඔයගලන්ට පෙන්නන්න මේ අපේ ගෙදර අයන් එක. මේක අරන් අවුරුදු 4ක් වෙනවා. මේ බලන්න මේ වයර් කේබල් එක. ඉතින් මේකට මේ බොහොම සුළු දෙයයි කරන්න තියෙන්නේ මේ අපේ ගෙදර අයන් එකේ කේබල් එක. ඉතින් මේක දැන් මේ අලුතින් ගත්තා වගේ තාමත් එක දඟයක්වත් නැහැ. ඔයගලන්ට පේන පිළිවෙලට තියෙනවා. මේක වෙන්නේ මෙහෙමයි. දැන් ගෙදර අය අයන් කරනකොට අපි දැන් මෙහෙම ඔහොම මදිනකොට අයන් එක ওই විදියට හැරි දැන් මොනවා හරි මදින රෙදි හදන්න ඔහොම තිබ්බයින් පස්සේ එක්කෝ අයන් එක වෙන පැත්තකින් ඇවිල්ලා මෙහෙම අරගන්න ওই විදියට. ඔහොම අරගත්තාම මෙතන එක දැන් දඟයක් වැටලා තියෙනවා. ඔයාලට තේරෙන්නේ නැති ඔහොම කැරකෙනකොට දඟ වැටෙනවා. ওই විදියට තමයි දඟ වැටෙන්නේ. ඕක එක එක අතට තියෙනකොට මේ විදියට දඟ වැටෙනවා. දඟ වැටලා ඉර වෙලා එතන මද්දක් වගේ හැදෙනවා. මේක සිම්පල් දෙයයි ඕගලන්ට කරන්න තියෙන මේ මද්ද ඕගොල්ලෝ අතින් මේ අයන් කරන මේක ඇම්බරෙනකොට මෙන්න මේ ඇම්බරිල්ල ඇති වෙන්න ඊට නොදී කටයුතු කළා නම් ඕන් දැන් බලන්න ඕගලන්ට පේන්නේ මේ මද්දක් වැටලා තියෙන්නේ. ওই විදිහට අයන් එක එක්කෙනාදී මදිනකොට මෙහෙම හැරිලා තමයි ওই මදි වැටෙන්නේ. එහෙම වැටෙනම මේක ඔන්න ඔහොමම මෙහෙමම තියෙන්න දුන්නොත් ඔහොමම කර වෙනවා. ඉතින් ඒකින්ද ඕගොල්ලෝ මතක තියාගන්න මෙන්න මේ විදිහට මේ අයන් එක අයන් කරලා ඉවරෙන් පස්සේ මේ ප්ලග් එකෙන් මේක ගැලවුවයින් පස්සේ මෙන්න මේ විදිහට අයන් එක ඕගොල්ලෝ ගෙවල් වල පාවිච්චි මේ අයන් මැට් එක පාවිච්චි කරන්න පුරුදු වෙන්න. ඉතින් මේ අයන් කරගෙන මේ වගේ අයන් මැට් එක උඩින් තියලා මෙන්න මේ විදිහට මේ කේබලේ මේ මද්දක් දැන්ට මේ මන් දාලා පෙන්න පොවත් මේක මෙන්න මෙහෙම දිගාරින්න. මේ විදිහට දිගාරලා මෙන්න මෙහෙම වයර් එක අතින් පිරිමැදලා මෙන්න මෙහෙම තියන්න. වැඩ ඉවරලා හැමදාම මේ විදිහට කරන්න පුරුදු වෙන්න. ඕගොල්ලෝ අවුරුදු 10ක් 15ක් ගියත් මේ අයන් එක මේ විදිහටම වයර් එක මේ විදිහටම තියෙනවා. ඉතින්
මේක පරණ අයින් එකක් වුණාට මේකේ මේ කේබල් එක දාලා මං හිතන්නේ මාස 6කට 7කට වැඩි නෑ. ඒ වුණාට මේකත් ඔක්කොම ඇමෙලා දැන් මේක බලමු අපි දිගයින්න පුළුවන්ද කියලා. ඕගලන්ට දැන් වීඩියෝ එකේ පේන ඇති මොන තරම් මේකේ දඟ තොගයක් මේකේ තියෙනවද කියලා මේ. ඉතින් මේවා ඔක්කොම මේක දැන් අපි මෙහෙම ඇරියට මේ වයර් එක අපිට ඕන විදිහට හිටින්නේ නැහැ ඔය. අපිට එහෙම ගෙලින් කරත් ඒක එතන මෙතනින් වයර් එක කර වෙලා මේ මැද්ද වැටිච්ච විදිහටම ගල් වෙලා වගේ වෙලා තියෙන්නේ මේ. මෙහෙම දිග ඇරියට මේක ආපහු ඔම ඉතින් හදලා හදාගන්න. මේක දැන් ගොඩාක් පරණ එකක් හින්දා ඉතින් මෙහෙම හැම වෙලෙම මේ විදිහට මෙතන අහපව තිබ්බ විදිහට ඇඹරෙන්න බලනවා. ඒක දෙතුන් පාරක් ඇදලා හදාගත්තොත් තමයිට කර වෙලා තිබුණොත් ඉතින් අදින්න ගියාම වයර් එක කැඩලා යන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේක වෙන්න කලින් ඕගොල්ලෝ මේ ටිප් එක භාවිතා කරලා ඕගොල්ලන්ගේ අයන් එක රැක ගන්න. මොකද ගොඩාක් අයන් කැඩෙන්නේ මුලින්ම අයන් එක නෙමෙයි කැඩෙන්නේ ගොඩාක් ගවල් මේ වයර් එක කැඩෙන්නේ. මේම ඔහොම ඇඹරලා ඔහොම මද්දක් වෙන්න ඕන්න ඔහොම. ඊට පස්සේ මේ මද්ද ඔහොමම මාස 6ක් 7ක් අයන් කර තිබා ඔහොමම හිටිනවා. ඉතින් ඒක අපි ඒ වෙලේම වැඩේ කරලා මේ විදිහට අයන් එකේ වැඩේලා මෙහෙම තිබ්බනම් ඔයගලන්ට කවදාවත් මේ කේබල් එක මේ පාවිච්චි කරන්න පුළුවන්. මේක මේ හදලා තියෙන්නේ අයන් වලට එන එක ෆ්ලෙක්සිබල් කේබල් එකක්. මේ කේබල් එක ගොඩාක් මුකුත් වෙන්නේ නැහැ. කරන්ට් එක ගියාට ඕන අතකට නැමන්න කරන්න දිගින් පහසු වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ වුණාට ගෙවල් වල හිමියන්ගේ නොසැලකිල්ල හින්දා තමයි ගොඩක් වෙලාවට මේවා සවුත් වෙලා මදු වැටිලා මේ තැන් වලින් නියුට්‍රල් පේස් වයර් එළියට පයින්නවා මෙහෙම ඇඹරුණාම. ඇරලා මේක ඈත් වෙලා වයර් එළියට ඇවිල්ලා ඒව සවුත් වෙනවා. ඉතින් හරි. දැන් මේ ටිප් එක ගෙනාවේ ඔයගොල්ලන්ට අයන් එකයි අයන් එකේ වයර් එකයි ආරක්ෂා කරගන්න මේ විදිහට වැඩේ ඉවරලා පිරිමැදලා තියන්න පුරුදු වෙන්න හැම එක්කෙනෙක්ම හැමදාම අයන් කරනකොට ප්ලග් එක ගලවලා ඉවරලා මේ විදිහට කෙලින් අතර පිරිමැදලා තියන්න. කවදාවත් අයන් එකේ වයර් එක සවුත් වෙන්නේ නැතුව ඕගොල්ලන්ට පාවිච්චි කරන්න ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා මම ප්‍රායෝගිකව දන්නවා. මේ මගේ ගෙදර අයන් එක තියෙන විදිය. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ කරගන්න පුළුවන්. හොඳයි. එහෙනම් ඉතින් මේ අද වීඩියෝ එක මෙච්චර. මේක අයන් එකට ටිප් එකක් ඕගොල්ලන්ට ගෙනත් දුන්නේ. මේ පොඩි දෙයක් වුණාට මේ ගොඩක් අය මේවා දන්නේ නැහැ. ඉතින් මේක කරගන්න. එහෙනම් ඉතින් මගේ වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි. මේක අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. ඕගොල්ලන්ගේ යාළුවන්ට, සහෝදර සහෝදරයන්ට, නෑදෑයන්ට ෂෙයා කරන්න. ඒ වගේම ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඕගොල්ලන්ට මොනවා හරි ගෙදර විදුලි අර්බුද මොනවා හරි ප්‍රශ්නයක් හදිසිය රැයක හරි මතුවුණොත් මගේ හදිසි අවස්ථාවක විතරක් කතා කරන්න මගේ ජංගම දුරකථන අංකය ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. හොඳයි. එහෙනම් මගේ වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි. මම අමල් සේනාරත්න. ඊළඟ වීඩියෝ එක නැවත හමු වෙමු. ඕගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.